හැමමයි බෝන් කියලා පිළිගන්නවා. අදත් ඔයාලා මේක තුලා ඉන්නේ SL Guide YouTube channel එකත් එක. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලනවා කියන්නේ ඔයාගේ Android phone එකත් එකපාරක් හරි slow වෙලා ඇති. මේ විදිහට phone එකක් slow වෙන්න බලපාන ප්‍රධානම හේතුව තමයි phone එකේ තියෙන specifications. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි flagship device එකක් මිලදී ගත්තොත් මේක slow වෙන්නේ එහෙමත් නැත්නම් stuck වෙන්න තියෙන සම්භාවිතාවය ගොඩක්ම අඩුයි. ඒ වගේම තමයි දැන් තියෙන mid range phone එකක් වුණත් අපිට slow වෙන්නේ නැතුව ගොඩක්ම හොඳට පාවිච්චි කරන්න පුළුවන්. මොකද මේ වගේ ගොඩක් powerful hardware සහ software features තියෙන නිසා. නමුත් මේ flagship device එකක් වුණත් ඔයා හරි විදිහට පාවිච්චි කරේ නැත්නම් මේක ටික කාලයක් ඇද්දි slow වෙනවා. ඒ කියන්නේ ෆෝන් එකක් පාවිච්චි කරද්දී ඔයා කරන වැරදි නිසාත් ෆෝන් එක slow වෙන්න පුළුවන්. කොහොම වුණත් මේ ගැටලුවට වැඩිපුරම මුහුණ දෙන්නේ budget phone පාවිච්චි කරන අය. ඔයාගම තියෙන රුපියල් 20000කට 25000කට මිලදී ගත්ත budget phone එකක් නම් මේ වීඩියෝ කාට ගොඩක් වැදගත් වෙයි. මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු කොහොමද ඔයාගේ budget phone එක slow වෙන්නේ නැතුව පාවිච්චි කරන්න කියලා. ඉතින් වීඩියෝ එකට යන කලින් තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහලින් තියෙන රතුපාට subscribe button එක click කරලා දැම්ම මගේ channel එක subscribe කරන්න. ඒ වගේම ඊට අමතරව තියෙන bell icon එක click කරලා තිබුණොත් විතරයි මම වීඩියෝ එක upload කරපු ගමන් notification එකක් වගාවට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. මම මුලින්ම කතා කරන්නේ මේ widget ගැන. ඔයා මේ විදිහට වගේ home screen එක slide කරලා බලන්න මේ වගේ මොනවා හරි widget එකක් run වෙනවද කියලා. උදාහරණයක් විදිහට ඔයාගේ ෆෝන් එකේ data on කරපු ගමන් automatically news update එන මේ වගේ මොකක් හරි widget එකක් තියෙනවා කියලා හිතන්නකෝ. එහෙම නැත්නම් මෙන්න මේ widget එකම අපි උදාහරණයකට ගමු. ඉතින් මේකෙන් වෙන්නේ අපි data on කරපු ගමන් මේ automatically search කරලා බලනවා මේ වෙද්දි climate එක කොහොමද කියලා. ඔයා මොකක් හරි වැඩකට GPS on කළොත් මේක අනිවාර්යයෙන්ම update වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේ widget එක උත්සාහ කරනවා අපිට හැම වෙලෙම නිවැරදි weather report එකක් ලබා දෙන්න. නමුත් මේකෙන් ඔයාගේ RAM usage එක එතකොට battery life එක වන්න දෙනවා තම අඩු වෙනවා. එනිසා ඔයාලට මේක අත්‍යවශ්‍ය නැත්නම් මේ widget හැම එකක්ම remove කරලා තියන්න. ඒ වගේම තමයි ඔයාගේ home screen එකේ තියෙන අනවශ්‍ය applications ඉවත් කරලා මේ විදිහට පිළිවෙලකට තියාගන්න. ඊළඟට ඔයාගේ phone එකේ storage එක full වෙනකන් කවදාවත් පාවිච්චි කරන්න එපා. ඉතින් මේක ගොඩක් දෙනෙක් කරන වැරද්දක්. internal storage එක full වුණාම අනිවාර්යයෙන්ම phone එක slow වෙනවා. ඉතින් ඔයාගේ phone එකේ storage full වෙලා නම් තියෙන්නේ ඔයාලට පුළුවන් junk file clear කරගන්න. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන අනවශ්‍ය දේවල්. මේවා delete කරා කියලා ඔයාගේ photos, videos කිසිම දෙකට damage වෙන්නේ නැහැ. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. සමහර විට මේකට ඔයාගේ ෆෝන් එකේම option එකක් තියෙන්න පුළුවන්. එහෙම තියෙනවා නම් ඔයාගේ memory එක full වෙන්න කලින් ඔයාට අනිවාර්යයෙන්ම notification එකක් එනවා. එහෙම නැත්නම් ඔයාට Play Store එකට ගිහින් Clean Master කියලා search කරලා මෙන්න මේ application එක install කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට මේ video එකට පහලින් තියෙන description එකේ තියෙන link එක පාවිච්චි කරලත් මේ app එක download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔය app එක open කරලා මේ junk file කියන එකට යන්න. ඊළඟට මේ allow කියන එකට ගිහින් ඔයාගේ storage එක access කරන්න permission දෙන්න ඕනි. ඊට පස්සේ මේ විදිහට ඔයාගේ phone එකේ තියෙන junk file ඔක්කොම ටික මෙයා scan කරලා ගන්නවා. දැන් ඔයාට මේ clean junk කියන එක click කරලා ඔයාගේ phone එකේ තියෙන අනවශ්‍ය files ඔක්කොම ටික ඉවත් කරගන්න පුළුවන්. තව මේ ඇප්ලිකේෂන් එකෙන් ඔයාගේ RAM එක බූස්ට් කරගන්න වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඊළඟ ට්‍රික් එක තමයි ඔයා පාවිච්චි කරන්නේ නැති ඇප්ලිකේෂන්ස් ඔක්කොම ටික අන්ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. හැබැයි මේ විදිහට අන්ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් වෙන්නේ සීමිත ඇප්ලිකේෂන්ස් කීපයක් විතරයි. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකට එන සමහර සිස්ටම් ඇප්ලිකේෂන්ස් ඔයාට අන්ඉන්ස්ටෝල් කරන්න දෙන්නේ නැහැ. හැබැයි ඔයාට පුළුවන් මෙන්න මේ වගේ ඇප්ලිකේෂන්ස් ඩිසේබල් කරලා තියන්න. මුලින්ම මම මේ Clean Master ඇප්ලිකේෂන් එක අන්ඉන්ස්ටෝල් කරනවා. මොකද මට මේක නිතරම අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා මට මේක අන්ඉන්ස්ටෝල් කරගත්තට ප්‍රශ්නයක් නැහැ. මේ වගේ ඔයා නිතරම පාවිච්චි කරන්නේ නැති ඇප්ලිකේෂන් එක මුලින්ම අන්ඉන්ස්ටෝල් කරගෙන ඉන්න. ඊළඟට මම settings වලට ගිහින් ඇප්ලිකේෂන් වලට යනවා. ඔයාට දැන් මෙතනින් ඔයා පාවිච්චි කරන්නේ නැති ඇප්ලිකේෂන්ස් ඕපන් කරලා මේවා එකින් එක disable කරගන්න පුළුවන්. ඉතින් මේවා disable කරගත්ත කියලා ගැටලුවක් නැහැ. ඔයාට අවශ්‍ය වෙලාවට ආයෙමත් enable කරගන්න පුළුවන්. ඊළඟ එක තමයි wallpapers. ඉතින් ඔයා පාවිච්චි කරන්නේ budget phone එකක් නම් මේ වගේ live wallpapers කොයි වෙලාවකවත් පාවිච්චි කරන්න එපා. ඒ වගේම තමයි video wallpapers පාවිච්චි කරන්නත් එපා. මොකද මේකත් ඔයාගේ phone එක slow වෙන්න බලපාන හේතුවක්. ඒ නිසා ඔයාලට මේ වගේ simple wallpaper එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් ඒක ඔයාගේ battery life එක ඉතිරි කරගන්නත් උදව් වෙනවා. ඊළඟට ඔයාගේ phone එක slow වෙන්න තවත් ප්‍රධානම හේතුවක් තමයි background apps run වෙන එක. උදාහරණයක් විදිහට මම මේ phone එකේ තියෙන applications කීපයක් මේ විදිහට open කරනවා. ඊට පස්සේ මම ආයෙමත් මේ විදිහට home screen එකට එනවා. හැබැයි මම මේ විදිහට recent apps වලට ගියොත් මම අර open කරපු applications ඔක්කොම ටික මෙතන පෙන්නනවා. ඉතින් මෙතන අපිට නොපෙනුනාට මෙතන background process එකක් වෙනවා. ඒ කියන්නේ මේ applications මෙහෙම තිබුණාට මේවා run වෙනවා.
විතර ඇපිකේන් කේපයක් බැක්රවන් රන්නන ගැන්න මේකත් වගේ ෆෝර්න එක ස්ලෝ වෙන්න හේතුවක් වෙන පිනිසාව නිතරම පවිච්චි කර නැත පපිකේන් ටික මෙතිර ක්‍රම කරලා තියන්න නිතරම පවිච්චි කරන අප එකක් හෝ දෙකක් තියෙන වනම් ඒව නිතරම ක්ලිය කරන්න බා මොකද සැරෙන්සරට මේ විදිහට මුලින්දන් අප එකක් ලොන්ච් වෙනවා කියන්නේ මේක වගේ බැටරි ලයිෆ් එක අඩු කරන්න හේතුවක් වෙනවා මේක වට තවත් පැහැදිලි වෙන්න මම පොඩි උදාහරණයක් අරගන්නම් මම මේ විදිහට Google Chrome එක ඕපන් කරලා මොකක් හරි වෙබ්සයිට් එකකට යනවා ඊට පස්සේ මම ආයෙමත් home screen එකට ඇවිත් ෆෝන් එකෙන් වෙන මොකක් හරි වැඩක් කරනවා මේ විදිහට මම ටික වෙලාවකට පස්සේ ආයෙමත් Google Chrome එක ඕපන් කරනවා ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම අර කලින් ඕපන් කරපු වෙබ්සයිට් එකේ විදිහටම තියෙනවා කිසිම දෙයක් වෙනස් වෙලා නැහැ ඉතින් මම අර කලින් කිව්ව බෑග්ග්‍රවුන්ඩ් ප්‍රොසෙස් එක නිසා තමයි මේ විදිහට වෙනස් වෙන්නේ නැතුව තියෙන්නේ ඉතින් ඔයාලට හිතනවා නම් මේ බෑග්ග්‍රවුන්ඩ් ඇප්ස් රන් වෙනකොට ඔයාලට අවශ්‍ය නැහැ කියලා මේක ඔයාලට නතර කරලම දාන්න පුළුවන් මේම කරොත් ඔයාලට ගොඩක් දුරට ඔයාගේ ෆෝන් එක ස්ලෝ වෙන්නේ නැතුව පාවිච්චි කරන්න පුළුවන් මේක කරන්න ඔයා මුලින්ම ෆෝන් එකේ සෙටින්ග්ස් වලට යන්න ඊට පස්සේ මේ about device කියන ටැබ් එක ඕපන් කරගන්න ඊළඟට මෙතනින් මේ software info කියන එකට යන්න ඉතින් සමහර විට ඔයාගේ ෆෝන් එකේ මේ සෙටින්ග්ස් තියෙන විදිහ වෙනස් වෙන්න පුළුවන් නමුත් මේක ගැටලුවක් නෑ කොහමරුව මේ build number කියන එක තමයි හොයා ගන්න ඕනේ ඊට පස්සේ මේ build number කියන එක ඔයා එක දිගට 7 වතාවක් touch කරන්න ඊට පස්සේ ඔයා back කරගෙන ආයම settings වල මුලටම එන්න දැන් මෙතන අන්තිමටම develop options කියලා අලුතෙන් tab එකක් තියෙනවා වට බලා ගන්න පුළුවන් ඔයා දැන් මේක open කරලා මුලින්ම මේ develop options කියන එක on කරගන්න ඕනේ ඊට පස්සේ ඔයා මේක පහළට ගියාට පස්සේ limit background process කියලා එකක් බලා ගන්න පුළුවන් දැන් ඔයා මේක ඕපන් කරලා no background process කියන command එක දෙන්න. ඉතින් දැන් ඔයා කොච්චර applications open කරත් මේවා background run වෙන්නේ නැහැ. ඔයා මේ විදිහට phone එක ටික දවසක් පාවිච්චි කරලා බලන්න. ඔයාලට හිතනවා නම් මේක හරියන්නේ නැහැ කියලා ආයෙමත් මේ standard limit කියන එකම දාගන්න පුළුවන්. හරි. ඊළඟට මම කියන්න යන්නේ ඔයාගේ phone එකේ තියෙන animations කොහොමද අයින් කරගන්නේ කියලා. මේ animation ඉවත් කරලත් ඔයාට සැලකිය යුතු මට්ටමකින් ඔයාගේ phone එකේ speed කරගන්න පුළුවන්. මේකටත් ඔයා මේ develop options වලට තමයි යන්න ඕනේ. කලින් වගේම ඔයා පාළට ගියාම මේ වගේ animation scales තුනක් ඔයාට බලා ගන්න පුළුවන්. මේකෙන් වෙන්නේ මොකද්ද කියලා මම ඔයාලට සරලවම පෙන්නන්නම්. මම මුලින්ම මේ පළවෙනි animation එක open කරනවා. දැන් අපිට මේ animation එක අඩු වැඩි කරගන්න සහ off කරගන්නත් පුළුවන්. මම මුලින්ම මේක 5x කියලා දීලා වැඩි කරගන්නවා. ඊට පස්සේ මම මේ tab එක මමත් open කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක්ම slow විදිහට තමයි මේක open වෙන්නේ. ඊළඟට මම මේ animation එක off කරගන්නවා. ඊට පස්සේ කලින් වගේ මම මේ ටැබ් එක ආයෙමත් ඕපන් කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේක ගොඩක්ම ස්පීඩ් ඕපන් වෙනවා. ඉතින් මෙන්න මේ වගේ දේවල් ටිකක් තමයි මේ අනිත් animation දෙකනොත් වෙන්නේ. ඒ නිසා ඔයා මේ animation දෙකත් අනිවාර්යයෙන්ම off කරලා තියන්න. ඊළඟට ඔයාගේ phone එක slow වෙන බලපාන තවත් හේතුවක් තමයි මේ Facebook Messenger වගේ applications පාවිච්චි කරන එක. මොකද මේ applications වලට ඔයාගේ RAM usage එක ගොඩක්ම වැය වෙනවා. මේකට විසඳුමක් විදිහට ඔයාලට පුළුවන් මේ light applications පාවිච්චි කරන්න. මේ වෙනකොට අපි පාවිච්චි කරන හැම ඇප්ලිකේෂන් එකකටම වගේ මේ ලයිට් ඇප්ලිකේෂන්ස් අපිට ප්ලේ ස්ටෝර් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ ලයිට් ඇප්ලිකේෂන් ඔයා පාවිච්චි කරොත් මේවා පාවිච්චි කරද්දී යන ඩේටා ප්‍රමාණය, එතකොට අප්ඩේට් වලදී යන ඩේටා ප්‍රමාණය, සහ මේ ඇප්ස් වලට වැය වෙන RAM usage එක වගේ දේවල් ගොඩක් වැඩි ඉතිරි කර ගන්න පුළුවන්. ඒ නිසා මේ ලයිට් ඇප්ලිකේෂන් වලනුත් ඔයාගේ ෆෝන් එක slow වෙන එක යම් තාක් දුරකට නතර කර ගන්න පුළුවන්. ඊළඟට මම අන්තිමට කියන්න යන්නේ ඔයාගේ ෆෝන් එකට අප්ඩේට් එකක් ඇවිත් තියෙනවද කියලා චෙක් කරලා බලන්න. මොකද මේ වගේ අප්ඩේට් එකක් ඇවිත් තිනවා නම් ඔයාලට පරණ අප්ඩේට් එකට වඩා ගොඩක් ෆාස්ට් ඇන් ස්මූත්ලි ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ෆෝන් එකේ මොනවා හරි software අඩුපාඩු තිනවා නම් ඒවත් ගොඩක් දුරට fix කරගන්න මේ system update උදව් වෙනවා. ඉතින් ඔයාලට software update වලකින් check කරලා බලන්න පුළුවන් අලුත් අප්ඩේට් එකක් ඇවිත් තිනවද කියලා. අප්ඩේට් එකක් ඇවිත් තිනවා නම් ඔයා අනිවාර්යයෙන්ම මේක update කරගන්න. ඉතින් මෙන්න මේ කරුණු ටික තමයි කියන්න තියෙන්නේ. ඔබට තව මොනවාරි දෙයක් දැනගන්න තියෙනවා නම් පහලින් තියෙන කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් වීඩියෝ වටිනවා කියලා හිතනවා නම් ෂෙයා කරන්න ඕකට දැන් නෑලුවන්ට දැනගන්න ඒ වගේම ඔයාගේ අදහසත් මතකද පහලින් කමෙන්ට් කරන් යන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එක subscribe කරලා පහලින් තියෙන bell icon එක click කරලා තිබුණොත් විතරයි මම වීඩියෝක් upload කරපු ගමන් ඔයාලට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අදත් අපේ channel එකත් එක්ක එකතු වුණාලා හැමෝටම ස්තුතියි. අපි SL guide තවත් වීඩියෝකින් හමුවෙමු. හැමෝටම සුබ දවසක්.